අපේ හාමුදුරුවනේ, අද අපේ තාරුණ්‍යයට තියෙන ලොකු ගැටලුවක් තමයි අපේ අරමුණු එක දෙවිදියකට තියාගන්න බෑ. උදාහරණයක් විදියට ගත්තොත් එහෙම මට තියෙන ලොකුම ගැටලුවක් තමයි පාඩම් කරන්න බෑ. පාඩම් කරන්න ගියාම අපි හිතමුකෝ පැය දෙකක් පාඩම් කරනවා කියලා. පාඩම් කරනවා කියන එක අරමුණකට මගේ හිත යොමු කරගන්න බෑ. ඒ අරමුණෙන් වෙනත් වෙනත් දේවල් වලට හිත යනවා. එතකොට අර පාඩම් කරනවා කියන අරමුණෙනුත් පිට යනවා. අර පාඩම් කරපු පොඩි දේ හරි අපේ මතකෙට එන්නේ නෑ. අපි ඒකට මොකද්ද කරන්න ඕනේ හාමුදුරුවනේ? ඔය හොඳ ප්‍රශ්නයක් ඒක නේ. ඉගෙන ගන්න විශ්වවිද්‍යාල විතරක් නෙමෙයි මං හිතන්නේ. ඔය කියනව නේද අපි නිකන් කතා කරනකොටත් අර පොත් ගත්තහම නින්ද යනවනේ. එහෙයි. කවදාවත් ෆෝන් එක ගත්තම නින්ද යනවද? ඒ කියන්නේ මේක මං හිතන්නේ බොහෝ දෙනෙකුට පොදු. අලුයම වෙනකන් ඇහැරගෙන ඉන්න පුළුවන්. පත්තරයක් ගන්නකො විනාඩි 5ක් බලන්න පුළුවන්. නින්ද යනවා. පොත මේසෙ උඩ බලන ගමන්ම ටික ටික මොකද වෙන්නේ? අර මේසෙ පුටුවෙන්ම දිග ඇරෙනවා. නේ ටිකක් ඈත් වෙනවා. ආය කොට තුනක් තියලා ඇඳ වියනට හේන්සි වෙනවා. අන්තිමට වැටෙනවා. අපි ෆෝන් එක ගත්තාම කොච්චර අරමුණ හොඳද කියනවා නම් ඕෆ් වුණාම චාර්ජ් එකටත් ගහලා නේ බුදියන්නේ. එච්චරටම. දැන් මේ භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවනේ හිතේ පිහිටීම, හිතේ අරමුණු ගැනීම ක්‍රියාවට හරි වැදගත් කියලා. ක්‍රියාව වෙන්නෙම මොකද්ද? චේතනාවනේ. චේතනාහං භික්ඛවේ කම්මං වදාමි. මහණෙනි මම චේතනාව කර්මය යැයිම කියමි. පිනතුනේ දැන් පාඩම් කරන අරමුණක් නැතුව පාඩම් කරන්න ගත්තොත් මොකද වෙන්නේ? පාඩම් කරන්න බෑ. එතකොට දැන් අනික පාඩම් කරන්න පටන් ගන්නෙත් දැන් මම මේ විශ්වවිද්‍යාලයෙන් මේ ප්‍රශ්නේ අහපු හින්දා මෙහෙමම මේ මහ පොළොවේ තියෙන යථාර්ථයම කියලා දැම්මම නම් මේ ප්‍රශ්නෙට නියම උත්තරේ හම්බෙනවා. අපි හිතමුකෝ දැන් සෙමෙස්ටර් එක ඉවර වීගෙන යනවා, ඇඩ්මිෂන් එක ගත්තා, ඒත් ගාණක් නෑනේ. දවස් 3ක් විතර තියෙනවා නම් මොකද කරන්නේ? අන්න ටිකක් නේ කොහෙන් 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 හරි එක්කහු කරගන්නවා. ජීවිතේ පුරුදු වෙන්න ඕනේ. මේ සමස්ත ශිෂ්‍යයන්ට මේක වැදගත්. අපිට කවදාවත් නෑ අර අභ්‍යාස කරන පුරුද්දක්. මේ ප්‍රගුණ කිරීම කියන එක අවශ්‍යයි. කැපකිරීම කියන එක අවශ්‍යයි. ආධ්‍යාත්මික ශික්ෂණයක් ලබා ගන්නත් කැපකිරීමක් තියෙන්න ඕන, ප්‍රගුණ කිරීමක් තියෙන්න ඕන. අර කියනව නේද ඔය මනෝවිද්‍යාත්මක ක්‍රමවල එහෙම උගන්වන අර එදිනෙදා වැඩ එදිනෙදාම කරන පුරුද්ද. ඒවා අපිට තියෙනවද? ඒවා අපිට නෑ. අපේ අරමුණු කොහෙද තියෙන්නේ? සමහර විට අපිට තියෙන අරමුණම තියෙන්නේ අර නේ පාඩම් කරලා තේරුම් ගන්නත් නෙමෙයි, අර විභාගෙටම විභාගෙ ලියා ගන්න අරමුණ විතරයි තියෙන්නේ. විභාගෙ ලියන අරමුණෙන් පාඩම් කෙරුවොත් මොකද වෙන්නේ? වැඩේ දෙල් වෙනවා. බුදුදහමේ උගන්වනවා ග්‍රන්ථ දූර විදර්ශනා දූර කියලා. වටින්නේ මොකද්ද? විදර්ශනා ධූරේ. විදර්ශනා ධූරේ තුල තමයි අවබෝධය තියෙන්නේ. අපි පාඩම් කරන්නේ අවබෝධයටද එක්සෑම් එකටද? දැන් නම් එක්සෑම් එකට අපේ හාමුදුරුවනේ. එතකොට එක්සෑම් එකට පාඩම් කරොත් වැඩේ අවුල් යනවා. අවබෝධයට පාඩම් කරොත් එහෙම මතක තියාගන්න. හරි සරලයි. භාග්‍යවතුන් වහන්සේ ග්‍රන්ථ ධුරීන් වහන්සේලාට පුළුවන් හරි අපූර්වට නේ ව්‍යාකරණ ටිකේ ඉඳන් ගලපලා පොතපත ලියන්න, ඒවා හරි ලස්සනට අඩු කරන්න පුළුවන්. ඒ නිවැරදි සාක්ෂරතාවයේ නිවැරදි විඥාණයෙන් ඒ ශාස්ත්‍රීය කටයුත්ත කරන්න පුළුවන්. හැබැයි ඔය අතර ඉන්නවා පින්නතුනේ අර නේ ග්‍රන්ථ ධුර මට්ටමේ. අර කටපාඩම්ම කරලා සමහරු ගිහින් අර තියරියම ලියන එහෙම් පිටින් ලියන කට්ටිය ඉන්නවා. ගිරව් වගේ. ගිරව් වගේ. නමුත්. වටින්නේ සහ අගය කරන්න ඕන විදර්ශනා ධුරය. අවබෝධය පිණිස කටයුතු කරන්න. දැන් මෙහෙම කියනකොට කියයි කොහොම හරි උපාධිය ගන්න try කරනවා මිසක්කල් මෙතන කවුරුත් ඉන්නවද අවබෝධයට උපාධි කරන? රස්සාවකටනේ උපාධිය කරන්නේ. එතකොට රස්සාවකට උපාධිය කරනවාය කියන ඕක නැති කරලා ඉන්න ඕනේ ඉස්සරලා. මේ අවබෝධයට මේක තුල ජීවත් වෙන්න මොකක් හරි කරන එකක් අවබෝධයෙන් කරන්න දැනුම ලබා ගන්න. මේ කියන කාරණය අවබෝධ වුණේ නැත්තම් ඔය විභාගෙට පාඩම් කරන එක නවත්තන්න හම්බෙන්නේ නෑ. දරුවන්ට ඕන විභාගෙට පාඩම් කරන්න. විභාගෙ පාස් වෙන්න ඕන උපාධිය ගන්න, උපාධිය ගන්නෙ රස්සාවක් කරන්න. උපාධිය ගන්නෙම රස්සාවක් කරන්න. දැන් මේකට ඉතින් මට බණී හොඳේ. නේ එතකොට කවුද බනින්නේ? ඒ වැඩේ කරන මේ වෙලාවේ කරමින් ඉන්න අය තමයි. සහ කරපු කට්ටිය. රැකියා විරහිත උපාධිධාරී පින්වතුන්. මං දොස් පරොස් කියනවා එහෙම නෙමෙයි ඇත්තෝ හැල්ලු කරනවා එහෙම නෙමෙයි. ඒ උපාධිය කරන්නෙම රස්සාවක් කියන අරමුණෙන් විභාගෙ ලියන්නෙම උපාධිය ගැනීමේ අරමුණෙන්. එතකොට අපිට අවබෝධය නැති වෙනවා. අපි අර ලිපි ලේඛනවලට පමණක් සීමා වුණු සුදුස්සෝ බවට පත් වෙනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ අපිට තවත්.